ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවේ අමරපු මස් වලින් වටිනා මගේම රෙසිපි එකක් තමයි. ඉතින් මේක ඉක්මනින්ම හදාගන්න පුළුවන් කබාබ් වර්ගයක් තමයි. මේක අරාබි ක්‍රමයට තමයි මම හදාගෙන තියෙන්නේ. ඉතින් මේ අලුත් රෙසිපි එක මොකක්ද කියලා බලන්න එකතු වෙන වීඩියෝ එකක් සමගින්. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි බලමු මේ අලුත්ම රෙසිපි එක මොකක්ද කියලා අවශ්‍ය වෙන්නේ මොනවද හදාගන්නේ කොහොමද කියලා. අඹරාගත් මස් වලින් මේ හදාගත්තු කෙබාබ් රෙසිපි එක. ඉතින් ඊටාම ඉක්මනින් හදාගන්න පුළුවන්. මේ විදිහට කොත්තමල්ලි කොළ ටිකක් හීනියට කපා ගන්න ඕනේ. ඒ වගේම මේ තියෙන්නේ මම හදාගත් ලෑස්ති කරගත්තු මස් ටික. ඉතින් මේක අඹරලා තියෙන්නේ. මේකට all spice තියෙනවා ටික. ඒ කියන්නේ තුණු පහ ඔක්කොම කුඩු වර්ග සහ ලුණු ගම්මිරිස් ඒ වගේම ස්වීට් paprika තමයි මම මේකට අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට ෆුඩ් කලරින් උනත් මේකට යොදා ගන්න පුළුවන්. ඒ සියල්ලම එකතු කරගෙන අවශ්‍ය ප්‍රමාණයන් මම සඳහන් කරලා තියෙනවා. එකතු කරගෙන හොඳින් අනා ගන්න ඕන. හොඳින් අනාගෙන මේක කරල් වගේ තමයි හදාගන්නේ. සාමාන්‍ය සොසේජස් කරල් විදියට ටිකක් දිගට හදාගෙන අපි මේක oven එකේ තමයි බේක් කරගන්නේ. ඉතින් තෙල් කිසිම දෙයක් මේකට අඩංගු නැහැ. බේක් කරගත්තාම oven එකේ ඔයාලට තෙල් නැතුව කන්න අවශ්‍ය කෙනෙකුට මේක ඉතාමත් සුදුසුයි. paprika මෙතන මම මේස හැඳි එකක් කලවම් කරලා සඳහන් කරලා තිබ්බට ඔයගොල්ලන්ට කලර් එක අනුව ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් පාට ටික රතු පාටට වැඩියෙන් ඕන නම් තව paprika කුඩු ටිකක් එකතු කරගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේකට ලුණු ගාලා එකතු කරගන්න. ගානකින් කැරට් ගානකින් ලුණු ටිකක් ගාලා එකතු කරගත්තම තවත් රසවත්. ඉතින් මේක ලුණු කන්නේ නැති එක්කෙනෙකුට තමයි මම හදන්නේ. ඒක නිසා මම ලුණු එකතු කරගත්තේ නැහැ. මේ විදියට හොඳින් අනාගෙන තමයි කරල් හදාගන්නේ. සාමාන්‍ය සොසේජස් කරල් විදියට තමයි හදාගන්න ඕන. ටිකක් ඊට වඩා චුට්ටක් මහතට. විනාඩි 12ක් වගේ පුංචි කාලෙකින් මේක බේක් කරගන්න පුළුවන්. ඉතින් ඉතාලි මෙහෙණි හදාගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට රොටි එක්ක උනත් පාන් එක්ක උනත් කන්න පුළුවන්. ඒ වගේම සුදු බත් එක්කලත් බාබිකියු සෝස් එහෙම නැත්නම් කෙචප් සෝස් එකතු කරගෙන මේකෙන් ඔයාලට රස බලන්න පුළුවන්. ගොඩක්ම රසයි සුදු බත් එක්කලත්. මේක high protein recipe එකක් තමයි. ඉතින් මේක විතරක් උනත් කන්න පුළුවන්. එළවලු ටිකක් එක්කලා මේක විතරක් ඔයාලට රාත්‍රී ආහාරයකට ගන්න පුළුවන්. ඉතාමත් හොඳ recipe එකක් තමයි. මේක අරාබි රොටි එහෙම නැතිනම් ඉරාන් රොටි, ලෙබනානි රොටි වගේ දෙයක් එක්කලත් ගොඩක් රසට ඔයගොල්ලන්ට රස බලන්න පුළුවන්. අඹරගත්තු මස් ග්‍රෑම්ස් 400ක් අරන් තියෙනවා. ඉතින් මේක 4 දිනකට ගැලපෙනවා. ඉතින් මේ විදියට ඔක්කොම කරල් ටික මම අතින් තමයි මේ ෂේප් එකට හදාගන්නේ. ඔයාලට පුළුවන් මේ විදියට ෂේප් එකට හදාගන්න. හදාගෙන ෆයිරිස් භාජනයකට එකතු කරගන්නවා. ඉතින් තෙල් කිසිම දෙයක් ආලේප කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ගානට මේක සෙට් කරගෙන oven එකට ඊට පස්සේ අපිට තියෙන්නේ විනාඩි 10ක් හෝ 12ක් එකතු කරගෙන oven එකේ බේක් කරගන්න. පෙරන් එකේ oven එකේ යට විතරක් මම ඕන් කරන්නේ. අපි දැන් විනාඩි 10ක් මේක මේ විදියට oven එකේ තියනවා. වහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරිම ලේසි. ඒකෙම වතුර සාරයෙන් හොඳට තැම්බිලා ජූස් ගතියටත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ගොඩක්ම පහසුම රෙසිපි එකක් මේ විනාඩි 12කට පස්සේ. ඉතින් විනාඩි 12ක් තමයි ගාන. මේක 4 දිනකට ගැලපෙනවා පාන් වගේ දෙයක් එක්ක කනවා නම් එහෙම නැතිනම් වත් එක්කලා කනවා නම් ඊටමත් සුදුසු. ඔන්න හදාගෙන අවසానයි රස බලන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලටත් වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.